Yo, I ain't here for the money, I ain't here for the fame. Though it might be nice to own a jet plane, I'ma do it all for you. Come along and see it's true, but the world is pretty cold. You might need a Hi friends ඔන්න ඔයාලව අදත් පිළිගන්න අපේ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් සුපිරි වීඩියෝ එකකට ඔන්න අද ගෙනල්ලා තියෙන කට්ටියට good news එකක්. ඉතින් මේ ගෙනල්ලා තියෙන අද Gamehelper 1.0 එකේ mod version එකක්. ඉතින් මේකේ ගොඩක් bugs අඩුයි කියලා තමයි කියන්නේ. ඉතින් කොහොම හරි අද අපි වීඩියෝ එකේදී බලමු කොහොමද මේක install කරගෙන සුපිරියටම ඕනම freefire PUBG වගේ game එකක් සුපිරියටම සෙල්ලම් කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලා අපේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම මෙහා පැත්තේ තියෙන bell එක click කරොත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එක මාර්ගෙන් ගෙන ගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් අපි වීඩියෝ එකට. හරියල්ලදී ඔක්කොම කලින් අපි ගාව දැනට තියෙන Gamehelper එක අයින් කරගන්න සිද්ධ වෙනවා. ඉතින් ඔයා මේක මැනුවලි අයින් කරගත්ත කෙනාට නිකම්ම uninstall කරන්න පුළුවන්. නමුත් ඔයාගේ uninstall button එක පෙන්නන්නේ නැත්නම් අපි කොහොමද බලමු මේක ඉස්සලාම uninstall කරගන්නේ. ඉතින් ඔයාලට මෙන්න මේ link to SD කියන app එක download කරගන්න සිද්ධ වෙනවා. ඉතින් මේක ඔයාලට Drock store එකෙන් හරි පහළ description එකේ link එක තියෙනවා. මේක හරවට මෙන්න මේ application එක ගන්න පුළුවන්. ඉතින් මේක ඇතුළට පස්සේ මේකේ ඔයාලට හොයාගෙන යන්න වෙනවා Gamehelper කියන එක. ඉතින් මෙන්න මේ විදිහට Gamehelper කියන එකට ගිහිල්ලා මේ තිත් තුනක් තියෙනවා. මෙතන තියෙන uninstall කියලා. ඉතින් මේ uninstall කියන එක ක්ලික් කළා මේක okay බටන් එකට ක්ලික් කරගන්න. හරියල්ලදී මෙන්න මේ විදිහට අපේ Gamehelper එක ඉස්සලාම uninstall වෙනවා. ඉතින් stuck වෙන ගතියක් වගේ එන්න පුළුවන්. ඒක ගණන් ගන්න එපා. ඒක හැටි. ඉතින් ඊට පස්සේ ඔයා අනිවාර්යයෙන්ම කරන්න ඕනේ step එකක් තමයි ඔයාගේ PC එක අනිවාර්යයෙන්ම restart කරගන්න ඕනේ එකපාරක්. Gamehelper එක uninstall කරාට පස්සේ ඉතින් අපි බලමු restart කරාට පස්සේ මොකද කරන්න තියෙන්නේ කියලා. හරියල්ලදී මම restart කරගෙන ආවා. restart කරලා පස්සේ ඔයාලා download කරන්න වෙනවා අපේ අලුත් Gamehelper එක. ඉතින් මේ තියෙන්නේ ඒ Gamehelper එක. ඉතින් මේක download කරලා link එකක් පහළ description එකේ මම දාලා තියෙනවා. ඉතින් ඉස්සෙල්ලාම යාළුවෝ මේක copy කරගන්න ඕනේ. ඉතින් මට තියාගන්න මේ steps ටික හරියටම කරගන්න. ඉතින් මේක ඉස්සෙල්ලාම download කරලා පස්සේ ඔයා මේක copy කරගන්න මේ විදිහට copy කරගෙන ඔයා එන්න ඕනේ FX එකෙන් new location එකට. ඉතින් මම FX කියන software එක දන්නවා ඇති මේ app එක. ඉතින් මේක කරන්න නැත්නම් මේකේ link එකත් පහළ description එකේ තියෙනවා. ඒ වගේ මේවා Drock use කරන කෙනෙක් නම් මේ වගේ useful වෙන application inbuilt ඇතුළත් වෙලා එනවා. හරි වරෙන් ඊට පස්සේ මේ වගේ FX එකට ඇවිල්ලා ඔයාලා copy කරලා පස්සේ මෙතන වල බලා ගන්න පුළුවන් මේ system root කියලා එකක් තියෙනවා. ඉතින් මේක උඩ click කරන්න. මේක උඩ click කරලා okay කියන එකට click කරන්න. හරි ඊට පස්සේ මේ වගේ interface එකකට තමයි එන්නේ. ඉතින් මෙතන තියෙනවා system කියලා folder එකක්. ඉතින් ඔයා ඉස්සලා මේක ඇතුළට යන්න. ඊට පස්සේ මේකේ තියෙනවා PRIV app කියලා Priv app කියලා මෙන්න මේ වගේ folder එකක්. ඉතින් මේක ඇතුළටත් යන්න. මේක ඇතුළට ගියාට පස්සේ මේකෙන් ඔයාලට මේ තිත්තුන බලලා මෙතන folder එකක් හදන්න වෙනවා. මේ folder එක හදලා මේ folder එකේ නමට වදින්න ඕනේ Octopus කියලා. මෙන්න මේ විදිහට Octopus කියලා මේ විදිහට දෙන්න නම. ඊට පස්සේ මේක okay දෙන්න. ඉතින් මේ වගේ folder එක ඇතුළට නිකම් මේනවා. ඊට පස්සේ ඔයාලට තියෙන අර file එක මෙතනට copy කරගන්න විතරයි. හරි copy කරලා පස්සේ ඉවර නැහැ වැඩ. ඊට පස්සේ ඔයාලට මේක rename කරගන්න සිද්ධ වෙනවා Octopus කියලා. මෙන්න මේ විදිහටම Octopus කියලා rename කරගන්න. ඉතින් මම මේක download කරන දෙනකොට Octopus කියලා නම හදලා එවන්න. ඒතර ඔයාලට මේක නිකම්ම copy paste කරන්න විතරයි තියෙන්නේ. හරි ඉතින් මෙච්චරයි වැඩ ගන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට තියෙනවා වගේ PC එක තාම එකපාරක් restart කරගන්න එක. ඉතින් මම මගේ PC එක restart කරලා ඇවිල්ලා වීඩියෝ එක continue කරමු. හරියන්නේ ඉතින් restart කරලා පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට Gamehelper එකක් නැවතත් install වෙලා තියෙනවා. ඉතින් මම මේකට click කරලා මෙන්න මේ විදිහට මෙතනට එනවා. ඉතින් ඔයාලට මේ සාමාන්‍ය Gamehelper එකේ options ටිකම තමයි මෙතන කරගන්න තියෙන්නේ. ඉතින් මම මේ plus icon එකට click කරලා ඔයාගේ game එක ඉස්සලා මෙන්න මේ විදිහට add කරගන්න ඕනේ. ඉතින් මම play කරන්නේ freefire හින්දා මම freefire එක මෙන්න මේ විදිහට add කරගන්නවා. ඊට පස්සේ ඔයා මෙතනදී open කියන බටන් එකට click කරන්න. හරියල්ලා ඉතින් ඔයාලට පේනවා ඇති Gamehelper mode එකක් කියලා. ඉතින් මේ වගේ message එකක් එනවා. ඉතින් මේක okay දෙන්න. ඉතින් ඊට පස්සේ යාළුවෝ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ mod කරපු Gamehelper එක තියෙනවා. ඉතින් මෙතනදී අනිවාර්යයෙන්ම gamepad කියන එක මෙන්න මේ mode කියන එකට click කරලා gamepad කියන එක keyboard කියන එකට හරව ගන්න. හරි ඊට පස්සේ මෙන්න මේ save කියන එක දෙන්න. ඉතින් ඔයාලට තියෙන ඊට පස්සේ game එක ඇතුළට ගිහිල්ලා වගේ keys ටික ලස්සනට හදාගන්න තමයි. ඉතින් ඔයාලට පේනවා ඇති අලුත් දේවල් තමයි මේකේ තියෙන්නේ. ඉතින් මේක mod කරලා තියෙන කෙනාට thank you කියන්න ඉස්ලා මේ වගේ mod කරාට. ඉතින් මේ Gamehelper එකේ ඔයාලට keymapping එකක් ඕන නම් අනිවාර්යයෙන්ම comment එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට මේ keymapping බලා ගන්න ඕන නම්
මෙන්න මේ පැත්ත පේන වීඩියෝ එක හරිය ලින්ක් එක තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඔයාලට මේ වීඩියෝ එක බලලා හදාගන්න පුළුවන් සුපිරිම කීමැපින් ගියා. අපේ channel එක තාම subscribe කරන්න අපි තව